දැයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි මෙතන ඉඳලා පැයක පමණ කාලයක් ගන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රශ්න විචාරාත්මක වැඩපිළිවෙලකට. ඉතින් මේකටම කමඨාන් සුද්ධ කරනවා කියලාත් කියනවා ධර්ම සාකච්ඡා කියලාත් කියනවා. කෙසේ නමුත් අර කමඨාන් සුද්ධ කරනවා කියන පැත්තෙන් අපි විස්තර කරගත්තොත් අපි කරන භාවනාවේ අධ්‍යක්ීම් ගුණාගුණ එලිකිරීමක් කරන්නේ. ඉතින් ඒ නිසා ඒක කරනකොට අපි අංශ තුනක් බලාපොරොත්තු වෙනවා. එකක් තමයි ඉඳගෙන භාවනා කරන හැටි. අනිත් එක තමයි සක්මනක් පරියන්ක විදිමින් කරන භාවනාව. ඊගාට ඉදින්දා වැඩ පිළිබඳව විස්තරයක්. ඒ කරන හැම වෙලාවෙදීම පරියන්කයක් ගැන ලියනවනම් පරියන්කේ සාර්ථක වෙච්ච තැනින් පටන් අරගන්න. මට කොයි වෙලාවේද මූල කර්මස්ථානේ බුදුන්පත් උනේ. ඒ වගේම සක්මන ගැන කතා කරනවා නම් කොයි වෙලාවේද මට දෙපයට සතිය පිටව ගන්න පුළුවන්. ඔගේ දිනදා වැඩවලත් සතිය සාර්ථක වෙච්ච අවස්ථාවල් වාර්තා කරනවා. ඊට පස්සේ අවශ්‍යයි කියලා හිතනවනම් විශේෂයක් තියෙනවනම් පරියන්කේදී අසාර්ථක වෙච්චවා කියන්නේ. මට මේක නිසා සාර්ථක වුණා, කොන්දේ අමාරු නිසා, බෙල්ලේ අමාරු නිසා, සද්ද නිසා, වේදන නිසා. නැත්නම් ඒකෙන් පටන් ගන්න නම් එපා. පරියන්කේ වගේම සක්මනේදීත් හරිය තැනින් පටන් ගන්න, කර්මස්ථානයේ මුදුන්පත් වෙච්ච තැනින් පටන් අරගන්න. වැරදිච්චව ලියන්න ඕනේ නම් රචනයේ අන්තිමටම ලියන්න. එදිනදා ජීවිතේත් භාවනා මධ්‍යස්ථාන වාතාවරණයේදී සතිය පිහිටුව ගැන විස්තර කියන්න. ඒකේ තියෙන ප්‍රධාන බාධා තියෙනවනේ රචනයේ අන්තිමටම දාන්න. ඒ වගේම මේ කමඨාන් වලට අදාළ නැති විස්තර අනවශ්‍ය ලියන්නත් එපා. එතකොට මේ පිළිසිකේම කාලේ නාස්ති වෙනවා. ඒ නිසා මේක හරියට උසාවියට සාක්ෂි පත්‍රයක් නිකුත් කරනවා වගේ ඩබල් ස්පේස් දාලා A4 පේපර් එකේ ලියන්න ඕනේ. කියනකොටම ජස්ට් තේරෙන විදියට. මේ කාක බාද දාලා කටු ගාලා හරි මේ තිබ්බොත් කියවන්නේ නැහැ. ඉතින් ඒ වගේ අපි කරන භාවනාවට කරන ගෞරවයක් වශයෙන් සටහන් කරමු. If I am to translate that into English in brief, this hour we are going to take as a question and answer session, or we can say common interviews, whereby we try to share our experience in mindful sitting, mindful walking, and mindful day-to-day activities. So you may write sometimes 3 chapters. First thing is mindful sitting. My kind advice is start the essay wherever you have successful mindful sitting. Or otherwise, whenever you are met up with your primary object. That must be the starting point. And while you are writing, there may be some adverse situations, difficulties you can write at the end of the essay. And the same with walking. Try to start the essay whenever you get the touch of the soul, touch of the leg, touch of the foot on the ground. And after writing, if you feel specific worth mentioning kind of distractions or adverse situation, right to the end of your report. In the day-to-day activities also, if you wish to report whenever you are successful in slowly, mindfully, silently doing. If there are any unavoidable difficult situation, you can write at the end of the essay. So this is just briefing about how to write a report. It is like evidence you are going to give in the court. It must be very clear to the judge. Don't talk nonsense, short to the point and short and sweet. Then our time will be worth spending here. So we are going together 1 hour. With this briefing, I would like to start the session in the usual way. අපි එනම් මෙතනින් පටන් අර ගන්නවා කමඨාන් සුද්ධ කිරීමේ මම හිතනවා ලිඛිත වාර්තා ඉදිරිපත් වෙලා තියෙනවායි කියලා. එහෙමයි. අවසර ගෞරවනීය ස්වාමින් වහන්සේ අද 2022 දෙසැම්බර් මාස 5 වන සඳුදා
ඔස්ට්‍රේලියාවේ බ්‍රිස්බේන් නුවර පවත්වනු ලබන දින 8ක නේවාසික භාවනා වැඩමුළුවේ ප්‍රශ්නෝත්තර වාරයේ පළවන දිනයයි. අද දින සිංහල මාධ්‍යයෙන් කමඨහන් වාර්තා 5ක් සහ ඉංග්‍රීසි මාධ්‍යයෙන් වාර්තා 2ක් ලැබී ඇත. පළමුවෙන්ම ඉංග්‍රීසි ප්‍රශ්න ඉදිරිපත් කිරීමට සමන්තාට ආරාධනා කරනවා. Avasarai Bante. There are two English questions. They are both practice questions. The first question has two parts. Day 1, morning session 1 and 2, walking experience. I started placing one foot in front of the other. As walking, I looked at how each foot was coming into contact with the floorboard surface. I looked at the right foot for a short while and focused my attention on what I was experiencing when the right foot came into contact with the floor and what I felt as the foot gradually came off the floor. Initially, the most prominent sensation I felt was an extreme coolness everywhere the foot touched the surface. I observed the same cool sensation with the left foot as well. At times, I found my thoughts were getting carried away with the things I could see and hear in my surroundings. I then brought my attention back to my walking feet. Apart from the cool sensation I was feeling while walking, I also at times realized that I'm experiencing the smoothness of the floorboards on my feet, as well as some dust particles that were sticking to my feet. I could feel the crack between floorboards under my feet. While walking, I felt that my heel came into contact with the surface first, then the middle part of the sole, but only on the outside, then the ball of my feet, and finally the toes. While lifting the foot, the order of lift-off is also heel, middle, ball of foot, toes, big toe. I also felt that when each foot lifts off the ground, the ball of the feet pushes against the ground and propels me forward to take the next step. When I am doing mindful walking, I find that each time the information I gather about my walking experience is mostly the same. The differences are only there if the surface I chose to walk is different, e.g. concrete, grass, floorboards, tiles, etc. And therefore I would feel a smoothness, roughness, coarseness, softness under my feet. I am wondering if this is how the experience during mindful walking is supposed to be, or can I expect to collect finer details about what I experience as my mind gets closer to my body and the present moment? Grateful for your advice, comments, Bante. Bante, the question continues to sitting. Should I will comment on this, then it will be easier. Fairly, I would say the reporting is good. That means going to in a structural way and giving details also. Even the dust particles you can feel. Even the heel, the ball, arch, and everything you can understand. You can see the coldness and changing from the left to the right. I mean, these are the details. And I have no special comments. But I would suggest is when you are explaining and continuing like that, you will say touch means two surfaces. One thing is the soul, other one is the ground. The soul is living one. Ground is dead. And when you are feeling rough on the ground, that means your leg is soft. If you feel the coldness in the ground, that means your leg is heat. Usually our mind is recording less than 50%. It appears like complete. But we being contemplative people, meditators, we can understand the two surfaces are touching each other. We are talking and explaining about one part, but the other part also you can inferentially, deductively you can understand. Then only the experience becomes 100%. And there you can see one step itself is so much of information. And if you can go more detail, if you can go more subtleties, that means we call the sap of the mindfulness, sap of the experience, juicy part. And that means you are advancing very fast. So therefore I invite to compare the two impacts of the two surfaces and if possible, as much detail as possible.
with only these 2 remarks, I would say reporting is good. We are moving to the next. Sitting experience. As I started my sitting mindfulness, I did a full body scan from the top of my head to the tip of my toes, so I can feel closer to my body in the sitting posture in the present moment. After the body scan, I felt my body relax, and I brought my attention to my breath. I felt the in-breath and out-breath in a very subtle, cool sensation in and out of my nostrils. As the breathing was subtle, I found myself focusing hard on my breathing to collect some information, and then found myself controlling the breathing rather than let it happen naturally. I then shifted my focus to the rising of the top of my tummy when breathing in, and the slight drop when breathing out. This was better as I was not controlling the breathing, but rather letting it happen naturally. At times, I found myself staying focused on the rise and the fall of my tummy, and then suddenly my focus is gone and I feel like I'm going to fall over. I wasn't feeling sleepy, but it kept happening for several times. When I feel like I'm falling, my body jerked back, and I realize that it happened again, and I bring my focus back to the rise, fall in my tummy. After sitting for a while, I started to feel some sort of heaviness, stiffness in my shoulders, but not unbearable. At times I could feel an itch, but I stayed without physically responding, and after some time the urge to itch disappears. I find the sitting experience a bit challenging compared to walking, because I have to focus on my breathing, and that is happening very subtly. I am not 100% sure whether I am dozing off or something else is happening, when suddenly my focus disappears, and without realizing, I feel like I am going to fall over, and my body automatically gives me a jerk to bring me back to the present. I don't quite understand what I am experiencing here. Grateful for your advice, comments, Bhante. Yeah. If I am to comment on the breathing itself, you just let the breathing happens. You're not going to do any forced breathing. And that's an achievement. The body knowledge knows how to breathe. And breathing happens. So there you can go further into subtlety. Is it something I am doing intentionally, or is it something happening for the maintenance of the life continuum? And when you come up to that, whether I am doing or something happening, it appears like the losing mindfulness. It appears like the losing concentration. Eating appears like the losing the control. So therefore, whenever you feel like I am breathing, I mean this in-breath, this out-breath, and this is a cooler, this is a warmer, and all kind of thing, ego is there. Myself is there. And I am responsible like. But the moment you become natural breathing, you become a passive observer. You become a distance observer, and easily you feel bored. Easily you feel monotonous. Easily you become less motivated. Oh, these are the things. I am not conditioning your mind. I am just sharing. And try to see these things, the shifting from the active to passive, and motivated to lethargic situation of boredom. These are happening in a very, very subtle way. So when it is happening, I am not telling this is better than the other. Whatever the option you have to report as it is. Then you can see from the Western point of view, the subconscious mind. You are the doer, you are the observer, you are the person writing. And you can go choicelessly if you let it happen without interference. Very difficult. Interference means concentration meditation. No interference means insight meditation. So this shifting from the controlling to the natural happening, is it you are doing or is it something happening?
So today being the first day, we must not worry about the much detail. Continue it like that. And continuing, you can see at the beginning, specifically in sitting meditation, there's a system, there's a path, it's a linear system. And soon, whenever meditation catches its momentum, it becomes disorderly manner. It becomes just a flux. It becomes just unpredictable. So when these things happen, hardly you can report it in an independent way. Because you feel like controlling it. You feel like taking it under control. So that is a natural mistake, excusable. But don't try to control, just let it happen. Report as it is. So this part of the report also good. I am just giving some hints. If it is expanding, if it is diversifying, let it happen. Write it in a neutral observer's position, and then the meditation will be with the least friction. It will be move very fast. So please continue with the zest, diligence, and hope you can touch the deep insight very soon. We are moving to the next. This is the second and final English question, Bhante, and it's also a practice question. Sitting breath meditation. Yesterday when I started meditation, I noticed that the in and out breath enter and leave from both nostrils. After 15 to 20 breaths, my mind then wandered. Then I noted as wandering. I returned back to in-breath and out-breath. After 20 minutes of in-breath, out-breath, a pain arose from my neck down to my left shoulder. It felt like pins and needles. I couldn't get back to in-breath, out-breath, so I noted pain. Then the pain increased and began to throb. I kept observing the pain, noted as throbbing. Today I noted an in-breath was long, out-breath was a warm sensation. Then my mind wandered, noted as wandering, returned back to in-breath, out-breath. I noticed my pain in my shoulder was less throbbing. This part, the report is basically talking about the resilience. That means wandering and coming back to the primary object. Going to the pain and come back to bodily sensation. So whenever adverse situation happen, mind become wander off, bewildered, go astray. And how quickly it can come back to the primary object is called resilience. It's a personality trait. Whenever you practice more and more meditation, choiceless way, your resilience will be very quick. That means your adaptability is increasing, your resistance increasing. Whatever the adverse situation happens, mind responds and immediately come back to the original position we call at-home situation. So this is more adversities, more you become resilient. Therefore, you are going with prepared mind to any adversities. Whatever the thing happen, you don't care. You only see how quickly mind come back home. So the Zen master, they says, wherever you may be, you're on the way back home. So therefore, just see the adversities. And then see, it's a natural phenomenon. Mind is coming back. Only thing is, don't worry about the going out. Then you will be inefficient yogi. But if you are very keen to see how quickly it is coming, the way it is coming back, your report will be excellent. That means you are developing the resilience. So this part, specific, the second report is writing around this resilience character. So therefore don't expect mindfulness to go only with the primary object. If it is so, I would say it's a samatha meditation, no concentration meditation. But in inside, a lot of adversities are there, adverse situations. And you just see how the mind is responding to
these adverse situations, sounds, pains, thoughts, and how quickly it come back home. In the canon, the Buddha says, if you are going in a caravan, when the caravan is moving, sometimes you may go out of the caravan, but soon you fulfill the necessity, you again come back to the caravan. Exactly the way, let the mind to play hell, no problem. See how quickly it can come back to the caravan or to the home, coming back home. So this indicates we are promoting the return journey. We are observing the return journey. But if you are not a meditator, you are worrying and complaining and complaining and complaining about the adversities, adverse situation. Then you are talking nonsense. But instead, see how quickly you can come back. And there's a special art. That is we call insight meditation. This is little beyond mindfulness. It's not simple mindfulness. This is about this more advanced situation of the mindfulness. Of course, in time to come, few days time, we will be reporting, we'll be receiving higher percentage of this kind of reports. Good. This is a good one. And right with that motivation, right with that perspective, how quickly you can understand the resilience of your mind. That is the best way for you to be kindful to yourself. Be compassionate to yourself. Otherwise, you will be just a storyteller, talking about wandering mind and daydreaming, fantasizing, bewilderment. Enough. Just try to see how quickly mind come back home. That's my remark. Yeah, moving. අද ලැබී ඇති සිංහල වාර්තා පහෙන් හතරක්ම භාවනාවට සම්බන්ධයි. එකක් ධර්මයේ පිළිබඳ ප්‍රශ්නයක්. සියලු වාර්තා සභාගත කිරීම සඳහා ඔබ වහන්සේගෙන් දෙපා නැවඳ අවසර ඉල්ලා සිටිමි. පළමු වාර්තාව. ගරුතර ස්වාමින් වහන්සේ, වසර 5ක කාලයක් තුල ලොකු ස්වාමින් වහන්සේගේ මඟ පෙන්වීම යටතේ සති පුහුණුවේ යෙදෙන අයෙක්මි. සක්මන මුල සිටම අනායාසයෙන් සක්මන සිදුවේ. පතුල තනකොළ පොළවට තබන විට දැනෙන දැනීම් වලට සිත තබා සිටිමි. විලුඹේ සිට ඇඟිලි දක්වා ඒ ස්ථාන පොළවට තදවන විට දැනෙන තද සුමට ගතිය, සිසිලස, එම ස්වභාවයන් ගැන දැනුවත්කම, ඒ සියල්ල නිරීක්ෂණය වන ආකාරයේ ඇතිවීම සහ නැතිවීමට සිත තබාගෙන සිටිමි. මෙලෙස එම නිරීක්ෂණයන් ගැන ලැබගෙන සැහැල්ලුවෙන් සතුටින් සක්මනේ කාලය ගත වේ. පරියන්කය. මුල සිටම හුස්ම සංසිඳී පවතී. නාසිකාග්‍රය වෙතම අවධානය යොමු කරගෙන සිටින විට කෙටි වේලාවකින් එනර්ජි ෆීල්ඩ් එකක සිටිනවා මෙන් තත්වයටපත් වේ. ශරීරයේ බෝඩර් එක ඇති නැති ස්ථාන ගැන විමසිලිමත් වෙමි. බෝඩර් එක ඇති තැන් කෙරෙහි අවධානය එල්ල කරමින් බෝඩර් එක දිය කර හරිමි. කුෂන් එකට තද වී ඇති බව අඩුවේ. එහෙත් නැති වී නැත. මෙසේ සිටින විට සූර්යා මෙම ශාලාවේ වහලය තරම් දුරින් සිටිනවා වැනි අධික ආලෝකයක් ඇති විය. එම ආලෝකය ක්‍රමයෙන් නැති වී ටික වේලාවකින් මුළු ශාලාවම එළිය කරමින් පැවත ටිකින් ටික අඩු වී නැති වී යන ආකාරය නිරීක්ෂණය කළෙමි. නැවතත් එනර්ජි ෆීල්ඩ් එකට වී සිටියෙමි. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානය. ඒ සක්මනේදී අර විස්තර කතා කරන එක අහනින් එක්කනට හොඳට තොරතුරු සපේන සුළුයි. කොහොමද পায় මේ වැල්ලේ තියෙනකොට හෝ කාපට් එක හෝ ඒ විශේෂයෙන්ම අර තනකොළ වල තියෙනකොට ඒ පොළව අපි ස්පර්ශ කරන හැටි. අපි සාමාන්‍ය වෙන වෙලාවල් වලට ඔච්චර විස්තර වශයෙන් දකින්නේ නැහැ. ඒ විස්තර දැකීම අගය කරන්න ඕනේ. ඊට පස්සේ මේ ඉඳගෙන ඉන්නකොට තමන්ගේ අර ශරීරයේ සීමාව. ඒකට කියන්නේ මම සහ මම නොවන සීමාව. මේක අපි හදාගත්ත විශාල මුලාවක්. හැම වෙලාවෙම මම සහ මම නොවේ. me and not me කියලා සීමාවක් හදාන. ඔය තුල තමයි මම කියන එක ඇතුලේ විතරමයි දුක තියෙන්නේ. ඒක ලොකුවට සීමා හදාගත්තොත් දුක මගේම වෙනවා.
මේ මම සහ මම නෙවෙයි කියන සීමාවක් මෙතන ඇත්තේ නෑ. නැත්තම් තිබුණාට ඒක බොඳ වෙච්ච එකක්. ඔද්දල් වෙනවා කිව්වොත් දුක බොඳ වෙලා යනවා. දුක ඔද්දල් වෙලා යනවා. ඉතින් අපි දිගටම මම සහ මම නෙවෙයි කියන සීමාව හදා ගැනීමේ තමයි හැම වෙලාවෙම ඇහ කන දිව නාසය යොදවන්නේ. රූප වේදනා සංඥා සංස්කාර විඥාන යොදවන්නේ. ඒකේ අපි එක්ස්පර්ට්ලා. හැම වෙලාවෙම ටෙරිටරි එක මාක් කරගන්න. මාක් කරගෙන මම සහ මම නෙවෙයි අතර තමයි අපේ කතා විලාසය තියෙන්නේ. ඉතින් මේ මම සහ මම නෙවෙයි කියන එක පුස්සක් බොල් දෙයක් බවට කිව්වොත් අපේ නීතියෙන් වැඩකුත් නැහැ, භාෂාවෙන් වැඩකුත් නැහැ, සල්ලි වලින් වැඩකුත් නැහැ, බූදල් සීමාවල් වලින් වැඩකුත් නැහැ, හොල්මක් කාරකම් උරුමක් කාරකම් වලින් වැඩකුත් නැහැ. නමුත් ඒකට පොඩි උපමාවක් ප්‍රසිද්ධ උපමාවක් තියෙනවා මේ මහායාන බුද්ධ ආගමේ. ඒකෙදි පේනවා මද අඳුර ඇවිදිනකොට අපි මුලක් හෝ එහෙම නැත්නම් ලණු කෑල්ලක් හෝ දැකලා සර්පේ කියලා ගැස්සිලා ඉඳලා දුවන්නේ නැතුව අපි පොඩ්ඩක් බැලුවොත් ඒක නලියන දෙයක්ද එහෙම විසකෝර සර්පේද නැද්ද කියලා යම් මොහොතක අපි දැනගත්තොත් ඒක මුලක් කියලා. යම් මොහොතක අපි දැනගත්තොත් ඒක ලණු කෑල්ලක් කියලා දැකපු සර්පයාට මොකද වෙන්නේ කියලා. මෙච්චර බය වෙලා තක්කු මුක්කු වෙලා දුවන්න හදන මිනිස්සයා මේක හරියටියට දකින්නවත් එක්කම අර සර්ප අදහසට මොකද වෙන්නේ? සර්ප අදහස තියෙනකම් බය වෙනවා, ත්‍රස්ත වෙනවා, දඟලනවා. මොකද්ද හේතුවකට මේ මිනිස්සයා දුවන්නේ නැතුව පොඩ්ඩක් වෙලා බලائیں. එතකොට අර හිටපු සර්පයාට මොකද වෙන්නේ කියලා. අන්න ඒ වගේ තමයි මම කියන එක හදාගත් එකක්. මගේ බෝඩරයක් තියෙනවා, මගේ බෝඩර නැති වෙනවා කියන්නේ තන්නේ කර භාෂාව විශේෂ භාෂාව නිසා අපිට ඇතිවෙච්ච කුණු හර්පයක්. ඒක නිසා අපි අද ඉන්නේ භාෂාවේ හිර වෙලා. භාෂාවක් නැතුව ජීවත් වෙන්න බෑ අවුරුදු 6න් පස්සේ අපිට. ඒ භාෂාව හැම වෙලාවෙම මම ඇති කරලා දෙනවා. ඩෙන්ටි කාඩ් එකක් දෙනවා, බැංකු ගිණුමක් දෙනවා, නිශ්චල චංචල දේපොළ දෙනවා, ගෑණියෙකුට මිනිහෙක් බැඳලා දෙනවා, මිනිහෙකුට ගෑණියෙක් බැඳලා දෙනවා. ඊට පස්සේ ඕක අල්ලගන්න. නමුත් ජීවිතයේ සිද්ධියෝදී එකක්වත් එහෙම අල්ලලා නැහැ. ඉතින් ඒ නිසා මේක දැක්කනම් මේක බැලුවා නම් කෙච්චර අමාරු දෙයක්වත් නෙවෙයි. අන්න ඒක දක්නාසුලෝ බලන එක තමයි විපස්සනා කරනවා කියන්නේ. සීමාවක් තියාගන්න ප්‍රශ්නයක් නැහැ. ඉඳගත්ත ගමන් හොඳට ගන්න සීමාව. ඒකල ඇස් දෙක වහගත්තට පස්සේ මොකද වෙන්නේ? උස්ම පොඩි වෙනකොට මොකද වෙන්නේ? සූර්යයා මේ අහසේ තිබිලා වහලේ ගාවට එනකොට මට මොකද වෙන්නේ? වේදනාවක් වෙනකොට මට මොකද වෙන්නේ? නැත්නම් මගේ සීමාවට. සද්දයක් ඇහෙනකොට මට මොකද වෙන්නේ? හිතවිල්ලක් එනකොට මොකද වෙන්නේ? මේක කොහේ කියද්ද දන්නේ නැහැ. ඔය සැකිල්ල නැහැ ඒ වෙලාවට. ආයසරය සැකිල්ලට හිත ගන්න කියලා කියනවා කායන පස්සනාව වශයෙන්. ඒකට වේදනා සද්ද හිතවිලි නැහැ. ඉතින් මේ දෙක අතර මේ තට්ටු මාරුව පොල්පිට පාගනවා වගේ යන දේ වෙනකොට පිස්සු වෙදෙන්නේ නැත්තම් පුදුමයි. මුළු ජීවිතේම අපිට තියෙන්නේ මේ මම ස්ථාවර කරගන්න මම සහ මම නෙවෙයි කියන සීමාව කොහෙන්දෝ හදලා දෙනවා අපිට. ඉතින් ඒ කට්ටිය සමහර කට්ටිය බොඩි බිල්ඩින් කරනවා. තව කට්ටිය රූපලාවන්‍ය කරනවා. ඉතින් නානා විදියට මේක අපි කියන්නේ ආලවට්ටම් කරනවා කියන්නේ. ආලවඩන විදියට ආදරනවා. ඊට හම්බ වෙනකොට බබාගේ තියෙන කැතත් මිනිහගේ තියෙන කැතත් බැලුවොත් ඒ අතරමැද තමයි සෙල්ලම් ඔක්කොම. ඉතින් ඒ නිසා මේක දක්නාසුලෝ භාවනා කරනවා කියලා කියන්නේ නිහිලිස්ටික් කියලා කියන්නේ ඒක නාස්තික දෙයක්. ඒක නැස්චාත්වාදී අසුභවාදී දෙයක් කියලා බුදුරජාණන් චෝදනා කරනවා. නමුත් එතන සර්පෙක් නැත්තම් සර්පෙක් ඉන්නවා කියලා බය වෙලා සර්ප වෙදෙක් ගෙනල්ලා දඟලන මිනිහට කිව්වොත් යකෝ ඔතනේම නටන්න දෙයක් නෑ සර්පෙක් නෙවෙයි කියලා. ඒකට නාස්තිකවාදී කියන්න බෑනේ. ඉතින් ඒක නිසා මේක කිට්ටු කරලා තියෙනවා මම මේ කියන අදහසට. ඒක නිසා හැම වෙලාවෙම බලන්න රූපය අනුව සීමාව බලන්න, වේදනා අනුව සීමාව බලන්න, සංඥාව අනුව සීමාව බලන්න, සංස්කාර අනුව සීමාව බලන්න. සීමාව දාන්න විඥානේ තමයි. Me and not me. ආනේක දිහා බලන් හිටියනම් මේක වරක ලොකු වෙනවා, වරක පුංචි වෙනවා, වරක නැති වෙනවා. මේකේ තියෙන කෝලම දැක්කනම් තව නටන දෙයක් ඇත්තේ නැහැ. යන්නේ වගේ ඒක දිහා බලන බැල්මට අපි විපස්සනා කරනවායි කියනවා. එහෙම නැත්නම් ඒ දෘෂ්ටි කෝණය කියලා කියනවා. ඒ දෘෂ්ටි කෝණයෙන් බැලුවොත් අපි මෙතෙක් කල් කරලා තියෙන තකතිරුකම් ටික තේරෙයි. ඉඩම් මායින් කරගන්න, සිංහල බුද්ධඝම වෙන්න, ගෑණියෙක් නම් ගෑණියක්
ගන්න පිරිමියෙක් නම් පිරිමියෙක් කියා ගන්න නටලා තියෙන නැටිල්ල. එහෙම මොකක්වත් පල්ලෙහා මට්ටමේ නැහැ කියන්න බෑ. නමුත් උද්‍යප්පේ ඥාණයෙන් යහා පැත්තට එහෙම මොකකවත් හැඩයක් ආකාරයක් සටහනක් නැහැ. ඉතින් ඒ නිසා එහෙම ඉහළ පැත්තදී පල්ලෙහාට බලනකොට එහෙම දැකපු කෙනෙකුට මේ මිනිස්සුත් එක්ක ජීවත් වෙන්න බෑ. ඒ මේ මිනිස්සු කොයි වෙලාවෙත් මේක තහවුරු කරගන්න බැරි නටන්නේ. ඊට මෙට වැඩි හොඳ උඹලා තහවුරු කරගන්නilla කියලා අනිත් පැත්තටලා ඉන්න එක ලේසි. එහෙම නොකිරුවේ බුදුජාණන් වහන්සේ අනුකම්පාවෙන් තමයි. ඒ නිසා මේ කෙනාට මම කියනවා මේ මම සහ මම නෙවෙයි කියන සීමාව හොඳට හිර කරගන්න, දැක ගන්න, හොඳට ෆික්ස් කරගන්න. ඒකල මේකක් තියෙනවද කියලා හොඳට බලන්න. එතකොට සර්පියද දකින්නේ, ලණු කැල්ලද දකින්නේ, මුලද්ද දකින්නේ කියන එක දැක්කන්ට ලැබේවා කියලා අපි යනවා ඊගාව වාර්තාව. දෙවැනි වාර්තාව. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, මූල කර්මස්ථානයේ එන දේ දිහා බලා සිටීමයි. සක්මන පරියන්කයත් පැය දෙකක් කරනවා. පයේ දැනීම්, කයේ වේදනා අත්දකින්නවා. සතිය ඇති විටත් නැති විටත් හඳුනා ගන්නවා. දැන ගැනීමෙන් තැකීමක් නැහැ වාගේ දැනෙනවා. එවිට කරන කාර්යයට ගෞරවයක් නැහැ කියලා හිතෙනවා. හිත පිට යනවා. ආපසු එන බවත් අත්දකින්නවා. වැරදි දකින්න අවස්ථා දැන් වැඩි. මට මමම සමාව දීලා වැරදි උනේ නැහැ වගේ ජොලියේ ඉන්නවා. ඒ නිසා පශ්චාත්තාපය අඩුයි කියලා දැනෙනවා. සිත ප්‍රසන්න බවට වඩා ගැඹුරු බව දැනෙනවා. ඊයේ බණට කිව්ව ලෙසට කාමයේ හට ගැනීමට නිරුද්ධ වීමට වඩා පැවැත්ම දකින්න බවයි පෙනෙන්නේ. නිතර රුචි දේ කෙරෙනවා. ඒ කරන බව දකින්නවා. ඉන් ආස්වාදයක් ලබන බවක් දකින්නවා. නිතර කාර්යයක යෙදී සිටිනවා. තනිකමට රුචි. ඒ වුණත් සිත කතා කරන බව දකින්නවා. මේ ලබන අත්දැකීම් ස්වල්පයක්. මේ ගැන ඔබ වහන්සේගේ අදහස් දැන ගැනීමට කැමැතියි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව පතමි. ත්වන් සරණයි. වාර්තාවේ අවසාන. මේකට බුදුජාණන් වහන්සේ සඳහන් කරන්නේ කුමර කුමරිකාවන්ගේ වාලුකා ක්‍රීඩා කියලා. අපි මුහුදු වෙරළට ගියාම හරි ආසයි තෙත වැලි වලින් එක එක හැඩතල හදන්න. නමුත් අපි දන්නවක වෙලිච්ච ගම කඩලා යනවා කියලා. ඒ නිසා ඒකෙදි හැඩතල මැව්වට දෝෂයක් නැහැ. හැබැයි අර ගෙවල් දොරවල් වගේ වෘතු ලී වල කටයන් කෙටුව වගේ ඔක ගෙනියන්න බෑ. ඒ නිසා මේ හදන්නේ බංගුර දෙක කියලා දන්නවනම් මේ හදන්නේ වාලුකා ක්‍රීඩාවක් කියලා දන්නව කොච්චර නිර්මාණ කරලා ප්‍රශ්නයක් නැහැ. ඉතින් බුදුජානනාංශය සඳහන් කරන එහෙම වැලි ශ්‍රී ලංකාවේ ඉන්න පොඩි දරුවෝ ටිකක් දෙමාපියෝ වැල්ලට දැම්මට පස්සේ ඒ සෙල්ලම් කරන වෙලාවේ ඒ වැලි මාලිගාව හදන වෙලාවේ අම්මගේ තාත්තගේ අතින් හරි වැලි මාලිගාව කැඩුනොත් මරණකම් අඬනවා. දැන් සෙල්ලම් කරලා ඉවරලා ගෙදර යන්න ඕනේ කියලා හිතච්චාම එයාම කඩලා දාලා තමයි යන්නේ. ආන්නේ මේ වගේ සෙල්ලමක් තමයි අපි ළඟ තියෙන මේ රුචි අරුචිකන් ටික. ඒවට පණ තියෙනකන් අපි පණේපයි කියලා රකිනවා. පොඩ්ඩක් එපා වෙච්ච ගමන් අර ඔච්චරම හංසලා හෙව්වත් ඒක විසි කරාට පස්සේ ආයෙ නම් වැඩක් නැහැ. ඉතින් ඒක ඔය සතිය බලමයි මේ පොතේ ඥානපෝනික ස්වාමීන් වහන්සේ Little Locksmith කියන පොතක් කෝට් කරලා කැලලක් දාලා තියෙනවා. ඒකට ආශාව තියෙනකොට දෙයක් දිහා අපේක ඉනේ ගහගෙන පර්ස් එකේ දාගෙන රකින්න හැටි. එපා වුණාට පස්සේ විසි කරන හැටි බැලුවොත් මනුස්ස ජීවිතේ hina කාල මරණ දෙයක්. ඉතින් ඒ වගේ මේවා දිහා සෙල්ලමට බලන්න කියලා තියෙනවා. වැලි ක්‍රීඩාවක් විදිහට බලන්න කියලා. එහෙම නැත්නම් අපි පොල් පිටි, අලක පිටි, පතුරු අරගෙන සෙල්ලම් ගෙවල් හදනකොට පොඩි කාලේ. හදනකොට ඒක එන සීරියස්. අම්මා අප්පා හදන ගේට වැඩිය ලොකුයි. හැබැයි යනකොට කඩලා දාන්න. අනිත් වගේ මේකේ බාලුකා ක්‍රීඩාවක් තියෙන්නේ. කැලි කැබලිටි කැටටි වලින් කරන සෙල්ලමක්. දැන් කාලේ කියනවා ලේගෝ සෙට් එකකින් හදන නිර්මාණ වගේ. ආයෙ කැඩුනට මුකුත් වෙන්නේ නැහැ. ලේගෝ සෙට් එක තියෙනවා. ආයෙ සැරයක් ෆික්ස් කරතයි. ඉතින් ඔහුගේ හදපු නිර්මාණේ ලෝකෙම හොඳ නිර්මාණනේ කියලා මැරෙන්න හදනවා නම් ඉතින් ඒ හදපු එකාට තමයි ඒක ලොකු. ඕක බිම වැටිච්චාම කුඩු වෙනවා. ඉතින් වගේ මේ ජීවිතේ නිර්මාණ නොකර ඉන්න එපා. නිර්මාණ කරන්න. හැබැයි වාලුකා ක්‍රීඩාවක් මම මතක තියාගන්න. සෙල්ලංගයක් කියලා හිතා ගන්න. එතකොට අපිට පුළුවන් Tamanට Taman සමාව දෙන්න පුළුවන්. කවුරු හරි අපේ ගේ කැඩුවා සමාව දෙන්න පුළුවන්. අපිටත් බය නැතුව ඕන කෙනෙක්ගේ ගේ කඩන්න පුළුවන්. මේ සෙල්ලමක් නෙවෙයි දැන් තියෙන්නේ. දැන් ඒව නෙවෙයිනේ.
ගෙට එලිපත්තකට වුණොත් නඩු දානවනේ. ඒ නිසා එවැනි මේ කුඩු කේඩුකම්, එවැනි වර්ග ભેද, එවැනි නිකාය ભેද ඔක්කොම වෙලා තියෙන්නේ මම ස්ථිරයි කියන සංඥාවමත් තමයි. මම අනිච්ච සංඥාවට ගත්තා නම් anything valid. ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඒක නිසා හොඳට බලන්න මේකේ සීමා මරියාදාවල් තියෙනවද කියලා වැටකොටු බැමි. ඒ වගේම මේ හදපු නිර්මාණේ ගත යුත්තක් තියෙනවද කියලා. මොනක්වත් ඇති දෙයක් නැහැ. බුදුජානසී සඳහන් කරනවා නාලා සබ්බේ ධම්මා නාලං අබිනිවේසාය කියලා. මොනම ධර්මයක් කරන්න රිංගකට බදා ගන්න කියලා බුදුහාමුදුරු කියනවා. අපිට නැහිටිනව නෙවෙයි යතුරු කැරල්ල අල්ලගෙන ඉන්න ඕනේ කියලා. එහෙම නැත්නම් රත්තරන් බර ටික අනිවාර්යයෙන්ම අල්ලගෙන ඉන්න ඕනේ කියලා. ඉතින් වගේ ටිකක් අපි හැම වෙලාවෙම වොලට් එකේ දාගෙන යනවනේ. ඒම එකක් නැහැ. ඒක නිසා ඒක තමන්ගේ ජීවිතේට හුස්මට සක්මනට සම්බන්ධ කරලා බලපු කෙනාට ඕක හැම තැනම යොදවලා බලන්න පුළුවන්. ඒ නිසා මේක වැඩෙන තාලෙට මේ කුමරු කුමරිකාවන්ගේ වාලුකා ක්‍රීඩාවක් වශයෙන් සලකලා සියලු වැරදි වලට සමාව දීගෙන ඉදිරියට ගියොත් ජීවිතේ සුන්දරයි. එහෙම නැත්නම් ඉතින් කුඩු කේඩුකම් රණ්ඩු සරුවල් තමයි තියෙන නිසා ඒ කෙනාගේ දෘෂ්ටි හැටියට ඒ කෙනා රණ්ඩු සරුවල් හදා ගන්නවා කුඩු කේඩුකම් හදා ගන්නවා. හරි බැල්මට යන එකනා දන්නවා මේක නිකන් අම්බලමින් ගන්නවා වගේ. හිත ගියාට පස්සේ අම්බලම අපිට වැඩක් නැහැ. අවුරුදු 3කට පස්සේ තමයි මම මේ ක්‍රොම්වෙල් එකට ආවේ. ඒ අතරමැද මේකට ආරම්මන හදලා තියෙන්නේ මට මොකෝ. ඔය හදන්නේ එන ගහන්න. ඔක හැදවලා තිබ්බහම ඔක අපිට නැතුවම මොකෝ. ඔය අපේ වැඩේට ඔය ඇති. මේ ඉන්න ඔක්කොමලත් මෙතෙන් දෙන්නේ මේ වැඩේට විතරයි. ඒක නිකන් ප්‍රයෝජනේ සලකලා වැඩ ගන්නවා මිසක්. හරි එක එක්කෙනෙක් වැඩකාරයෙක් වගේ හම්බෙලා තමසු මේ කියවන පඩියට වැඩ කරනවද ඔයි මොනවද මේ කරන්නේ ඔයි කවුද ඔයි තමසුට මේ කරන්නේ වැඩක් නැහෙනි. අදාළ නැහැ. ආන්නේ විදිහට බලලා අපි ග්‍රේස් කොලෙජ් එක වේවා ක්‍රොම්වෙල් කොලෙජ් එක වේවා වැඩ ගන්න එකයි තියෙන්නේ. මේ ලැබිච්ච manussත්ත්ව ප්‍රතිලාභය ප්‍රයෝජන ගන්න කියලා අපි යනවා ඊගාව වාර්තාව. තුන්වන වාර්තාව. ගරු ස්වාමින් වහන්සේ අද දින සක්මන මෙසේ සටහන් කරමි. මම දැන් මෙතනයි මෙනෙහි කළ විට දෙපතුලට දැනෙන තද සීතලට හිත යොමු විය. ක්‍රමයෙන් ඒ සීතල ගතිය අඩු වී සීතල ගතියක් නැති සක්මනක් විය. පසුව තනකොළවල ස්පර්ශයට හිත යොමු විය. ඒවා ඇඟිලි අතරින් තෙරපි යන හැටි දැනිනි. සක්මන් වාර 8ක් හෝ 10ක් ගෙවිනි. නොදැනීම සිතවිල්ලක පැටලී ඇති බව දැනිනි. එහි ඊටා කෙටි වේලාවක් රැඳී නැවතත් දෙපතුලේ දැනීම එනම් තනකොළ ස්පර්ශ වීම දැනිනි. එම දැනීමට හුරු විය. විනාඩි 5ක් පමණ ගත විය. නැවත නැවතත් සිතවිල්ලත් සක්මනේ දැනීමත් පැයක කාලයකදී අත්දැක්කෙමි. සක්මන සැහැල්ලුව. ඔබ වහන්සේගේ අදහස් දැන ගැනීමට කැමැත්තෙමි. වාර්තාවේ අවසන්. ඔය තේ හිතවිලි තියෙද්දි නැත්නම් හිතවිල්ලක් ආවයි කියලා සක්මන් අතරට කියලා බලනකො. අපි 7-8 දරයක් එහාට ඇවිදිනකොට හිතවිල්ලක් එනවා. දැන් දන්නවා හිතවිලි ඉන්නේ කියලා බලනකො රූකඩේ ඇවිදිනව නැද්ද කියලා බලන්න. තාම රූකඩේ ඇවිදිනවා. හිතවිල්ලක් ආවයි කියලා සක්මන් අතරලා නැහැ. ඒතර මේ හිතවිල්ලක්ෙදි සක්මන කෙරෙනවා නම් හිතවිල්ලක් තියේදී සක්මන දිහා බලන්න බැරිද කියලා සරල ප්‍රශ්නයක් තියෙනවා. ඒකට අපි කියනවා හිතවිල්ල හරහා තාම සක්මන වෙන දිහා බලනවා. දිගටම නෙවෙයි. එතන සක්මන් කරගෙන ඉන්නවා. දැන් පේනවා හරියටම සක්මන තමයි තියෙන්නේ කියලා. ඒ හරහා බැලුවොත් හිතවිලි නැතුව නෙවෙයි. ශබ්ද නැතුව නෙවෙයි. කයි අනිත් ඇඟවල වේදන නැතුව. ඒකෝට සක්මන හරහා හිතවිලි බලන්න පුළුවන්. සක්මන හරහා වේදනා බලන්න. සක්මන හරහා අනිකුත් ශබ්ද අහන්න පුළුවන්. ඉතින් මේ වගේ සතිය පිටව ගත්තට පස්සේ සතිය විවිධාංගීකරණය වෙනවා. විචල්්‍ය සාධක දෙකක් තියෙද්දී එකක් ඉන්න ගමන් අනිත් එක දිහාත් බලන්න. ඒකට අනිත් එක ඉන්න ගමන් මේක දිහා බලන්න පුළුවන්. අන්නේ විදිහට බැලීමක් අපි ආධුනිකයට කියන්නේ. ආධුනිකයට කියන්නේ එකවරකට එකක් කරන්න කියලා. නමුත් සතියේ තියෙන බලමහිමේ තමයි වික්‍රමයේ තමයි එහෙම නැත්නම් මැජික් එක තමයි මැජික් එකට වැඩිය මේ සර්කස් එක තමයි මේ එකක් කරන ගමන් තව එකක් බලන්න පුළුවන්. උක 2 ඊගාට 3 4 5 6 7 8 ගියාට පස්සේ තමයි අපි মালටි ටාස්කින් වලට යන්නේ. ඒ යන්න වෙනවා යනවා. කොයි දේ කරත් හැම එකම පිළිබඳව සර්විලියන්ස් තියා ගන්න පුළුවන් ප්‍රයොරිටි සිලෙක්ට් කරන්න පුළුවන්.
එන්නේ ඒක තමයි නායකත්වය කියන්නේ අද. ඒක තමයි අධිකාරී ශක්තිය. අද ඇත්තෙම නෑ ලෝක. මොනම විශ්වවිද්‍යාලයකවත් අද නායකත්වයක් එහෙම නැත්නම් මැනේජ්මන්ට් ටෙක්නික් එකක් එහෙම නැත්නම් ප්‍රයොරිටි සිලෙක්ෂන් ඇත්තෙම නෑ. නමුත් බුදුරජාණන් වහන්සේ අපිට දීලා තියෙන සම්පූර්ණ ජීවිතය පිළිබඳව ඒ වගේ දහසක් වැඩ කරත් ප්‍රධාන දේ අවශ්‍ය තැනට ඒ අධිකාරී ශක්තිය දාගෙන යන්න පුළුවන්. ඒ නිසා හිතවිල්ලක් කියලා කියන එක සක්මන නතර කරන්න තරම් ලොකු එකක් නෙවෙයි. හිතවිල්ලක් කියලා කියන එක සතිය නතර කරන තරම් ලොකු එකක් නෙවෙයි. හිතවිල්ලක් කියන එක භාවනා කඩන්න තරම් ලොකු එකක් නෙවෙයි. ඒතර දුර්ලභ මනසක් තියෙන එකට ඒක භාවනා කඩනවා, සතිය කඩනවා, අරමුණු නැති කරනවා. දියුණු මනසක් ඇද්දී විනිවිද දකින්න එකට තියෙනවා. සතිය එහෙම නිකන් හිතවිලි වලට කරන જાති කක් නෙවෙයි. භාවනා කියන්නේ මේ හිතවිල්ලට කරන එකක් නෙවෙයි. එහෙම නිකන් කිරිබිම්මල් නටක් වගේ අලකොල පිටක් වගේ එකක් නෙවෙයි. ඒක උගා ශක්තිමත් එකක්. ඒ නිසා ඒක තේරෙන්නේ සතිය බලමයි මේ තේරෙන්නේ. භාවනාවේ බලමයි මේ තේරෙන්නේ. මේක එක්කන ඇවිල්ලා කරදර කරද්දී තමන්ගේ ගමන ඉදිරියට යන්න ඕනේ. කලබල මුහුදක නැවපදින කප්පිටෙක් වගේ. නැත්තම් ෆුට්බෝල් ගහනකොට තමන්ගේ බෝලේ අරගෙන තමන්ගේ අවශ්‍ය ගෝල් එකට යනවා වගේ. එහෙම නැත්නම් රගර් සෙල්ලම් කරනකොට බෝලේ පාස් කරන්න වෙන්නේ පස්සටනේ. දැන් කිහිල්ලේ තියාගෙන ඩෑෂින් ත්‍රූ තමයි. එනකේ කඩාගත්ත බෙල්ල කඩාගත්ත ගියා. ආන්නේ වගේ යන්න වුණාක් තමයි මේ ලැබෙන්න හදාන්නේ. ඒ නිසා හිතවිල්ලත් හොඳයි, වේදනත් හොඳයි, ශබ්දත් හොඳයි. ඒ ඔක්කොමත් නැත්තේ මේ සතිය සක්මනේ පවත්වන්න බැරි නම් ලංකාවේ ඉන්න ත්‍රිවිල කාර්යකින් අහගන්න ඒ කට්ටිය කියලා දෙනවා. ඕනේ තැනක් දීදී මෙන්න පොර ගිහිල්ලා කකුල් දෙක අසින් ගියාද කියලා හොයන්න බෑ. දන්නේ නැත්නම් ත්‍රිවිල කාර්යයක් හම්බ වෙන්න මෙහෙ එව්ව හොයන්න හම්බෙන්නේ නෑ. ඒකට ලංකාවට එන්නේ. අපි යනවා ඊගාවෙකද. හතරවන වාර්තාව. තෙරුවන් සරණයි. ඔබ වහන්සේට නිරෝගී සුව පතමි. භාවනාවේ අත්දැකීමක්. හුස්ම රැල්ල තුනී වී ගිය පසු ඇතැම් විට ශරීරයේ වේවුලා යයි. එය ඉවර වන්නේ කීන් යන නිශ්ශබ්දතාවයකට. කිසිවක් නොදැනේ. මේ කිහිප වරක් සිදුවේ. සීතල ප්‍රීතියක් දැනේ. ඇතැම් විට නිල් පාට රවුමකින් පටන් ගන්නා නිල් ආලෝකය මා වෙත පැමිණේ. පසුව රවුම වැනි ආලෝකය එහි මැදට එකතු වේ. එහි හරි මැද න්‍යෂ්ටිය වැන්නේ නිල් පාට තිත් වගේ ඇති වී නැති වේ. මේ ඒකාකාර නොවේ. එම ස්ථානයේ සමහරක් වෙලාවට zoom කර බලන විට රෙදි කැබැල්ලක නූල් එකිනෙක වියා තිබෙන්නේ කෙසේද ඒ ලෙස පෙනේ. ඊතාසුළු කාලයකින් නැවත ශබ්ද වේදනා වලට සිත නැවත පැමිණේ. කලබල නොවි බලා සිටි. කඩුල්ලක් ගාව පනින්නට බලාගෙන එහි හැපි ඉන්නා වගේ හැඟේ. ඔබ වහන්සේගේ අනුශාසනාවක් ඕවදනක් ලබා ගැනීමට කැමැත්තෙන් මෙය ලියුමේ. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. වාර්තාවේ අවසන්. ඔබ සතිය දාලා ආනාපානේ දිහා බලන්න ගමන් පිටියද බලනවා වගේ. ඒකට ඒක වෙනස් වෙන්න ගන්නවා. ආනාපානේ සියුම් වෙනවා, අතිසියුම් වෙලා නැති වෙලා යනවා. නැතිලා ගියාට පස්සේ තියෙන දේ ලකුණු දෙකක් නැහැ. ටයිම් ඇන්ඩ් ස්පේස් නැහැ. ඒක පැවැත්මක් නැහැ, තැනක් නැහැ. නන් ලෝකල් කියලා කියන්නේ. මේකට තැනක් දෙන්නයි වෙලාවක් දෙන්නයි තමයි මේ රචනෙ ගොඩනගලා තියෙන්නේ. අරකට පස්සේ මේක ආව, මේක රවුමත් තිබුණා, මැදක් තිබුණා, න්‍යෂ්ටියක් තිබුණා කියලා ඔය මොකක්වත්ම දේශයක් කාලයක් නැති තැනට ඒ දේශයක් කාලයක් දුන්න නැත්තම් මම යට ඉන්න බෑ. ඒ නිසා මේ වැටකොටු බැමි නැති සීමාවල් නැත්තරකට ගියාම අපේ හිත වෙවුලනවා, සහලනවා. ඊට පස්සේ කොහොම හරි මේක මැද හොයන්න හදනවා. කොහොම හරි මේකේ සිද්ධි දාමයක් හොයන්න හදනවා. ඒකට කියන්නේ ෆැබ්‍රිකේෂන් කියලා. ඒක තමයි රෙද්දක නියුල් වේලා තියෙන එක තමයි ක්වොන්ටම් ෆිසික්ස් වල පෙන්වන්නේ. අපි ගිහිල්ලා ඒක අඳුර ගන්න බැරි සීමාවක් නැති තැනකට ගියොත් ඒක තමයි නිවන කියන්නේ. ඒක තමයි බන්ධනයක් නැති තැන කියන්නේ. ඒකෙත් මැද්ද හොයන්න හදනවා. ඒකෙත් කොන හොයන්න හදනවා. ඒකෙත් දාමේ හොයන්න හදනවා. සන්තතිය. ඒ මොකද මේ දෙක නැතුව ස්පේස් ඇන්ඩ් ටයිම් නැතුව මම යට ඉන්න බෑ. හැබැයි මම මේගේ නැති ස්පේස් ඇන්ඩ් ටයිම් නැති දෙයට යන්නේ තප්පර දෙක තුනයි යන්නේ.
නැත්නම් ඒකට අපි කොච්චර ඉක්මනට ආයෙ ෆැබ්‍රිකේට් දාලා ගෙත්තම් කරනවා කියලා මේකට කියන්නේ කතා ගොතනවා කියලා කියන්නේ ස්ටෝරි ටෙලිං කියලා කියනවා. කොහොම හරි ඔය නිල් පාට රවුමේ මැද හොයන්න හදනවා. අදාළ නැහැ. එහෙම කතන්දර කිව්වේ නැත්තම් මම නැහැ. ergo cogito sum. I think therefore I am. ඉතින් හිතන්න බැරි තැනකට බුදුරජාණන් වහන්සේ අරන් ගියාට මාරය ඇවිල්ලා කෙනෙකුගේ මැද හොයාගන්නේ කෝකේ කොන හොයාගන්නේ කෝකේ එකට පස්සේ එකක් තියෙන මේ රේකීය දාමේ හොයාගන්නේ කෝ කියලා අපිට දෙනවා. ඔය කුණුවarpේ තමයි අපි අපේ දරුවන්ට ඉස්කෝලේ ඇරලත් උගන්වන්නේ. මේ අදාළ නැති දෙයකට දිග බලල අපි කියන්නේ මේ වරුවේ හීයට ආව මිනිහට ඉංගම් ඕනේ නැහැ නේ. උඹ හීය අහලා ඵලයන්. වරුවේ සල්ලි අරගෙන. උඹට වැඩක් නැහැ නේ ඉංගම් බලන්න. අපි මේ ලෝකෙට ආවේ මේ ඉංගම් බලන්න නෙවෙයි. නිවන් දකින්න. දැන් මොකද වෙලා තියෙන්නේ? හැම කුණුහරුපෙම දන්නවා වර්තමාන මොහොත ඇර. මොකද වර්තමානයේ මොහොතට ආවම ඔය ඉංගම් නැහැ. සීමා මරියාදාවල් නැහැ. මැද නැහැ. අග නැහැ. ගලනේ නැහැ. එහෙම නැත්නම් ලීනියර් රිලේෂන්ෂිප් එක නැහැ. පුදුම බයක්. බඩේලි යනවා, කරම්පා මතු වෙනවා, සහල වෙනවා, වක්කාර වෙනවා, ගිඩිනස් වෙනවා. ඉතින් මේ සයිකියාට්‍රික් සිටුේෂන්ස්. දුර්වල මනසක් තියෙන කෙනෙකුට පිස්සු හැදෙන්න හොඳටම පුළුවන්. නමුත් බුදු කෙනෙක් වෙන්න නම් ආර්යයන් වහන්සේ නමක් වෙන්න නම් එහෙම නැත්නම් මේක තේරුම් ගන්න නම් මේ සීමා මරියාදාවල් නැති කරන්න මෙච්චර ලේසි නැත්නම් නිවන් දකින්න මෙච්චර ලේසි ඒකෙත් ගිහිල්ලා ඉංගම් මනි නැහැටි ඒකෙත් ගිහිල්ලා මුලැමැදාක බලන්න හැටි ආන්න මේ දෙක එහෙම නැත්නම් මේ ඉංගම් බලන්න පුළුවන් මුලැමැදාක බලන්න පුළුවන් එක භාෂාව කියනවා මේ භාෂාව ඉක්මවන තැනට ගියාම භාෂා අතික්‍රාන්ත වුණාට පස්සේ ඒක න කොච්චර බය වෙනවද කියලා බලන්න කොහොම හරි බලනවා මේක භාෂාවට දාලා මුලැමැදාක දාලා ස්ථානගත කරන්න භූගෝලය අනුව එහෙම නැත්නම් කාලානුරූපව රේඛාවක දාලා මේ ගලණය පෙන්වන්න. ඔය දෙකම වැටෙන්නේ සම්පප්පලාප වලට. දෙකම වැටෙන්නේ හිස් වචන වලට. ඒ නිසා හිස් වචන අවශ්‍යයි යමක් තියෙනවා. නමුත් ආනාපාන කියුණාට පස්සේ යමක් නැති තැනට ගියාට පස්සේ තර පරණ පුරුද්දටම අපි මේකට මේ කාලය සහ දේශය දමන්න යෑම පුදුම පෙට්‍රෝල් වේදන් වෙන වැඩක්. පුදුමාකාර ශක්ති දහනය කරන තැන. ඒ කුණුවarpේ නැත්තම් අපිට ඉච්චරම කැම කන්න ඕන වෙන්නේ නැහැ. අපිට පැවැත්මට ඔච්චර වාහනේ තෙල් දුවන්නේ නැහැ. නමුත් අපි අර පුරුදු කරලා තියෙන්නම භාෂාවට යට වෙලා කාලයට සහ දේශයට යට වෙලා ඉතින් මේ කාලකන්ණි කියලා කියන්නේ අන්න ඕකට තමයි. රහතන් වහන්සේට කියන්නේ කාලෝ ගසති භූතානි. කාලේ ගානට යනවා මිසක්කා රහතන් වහන්සේ ඉක්මන් කරලා කාලයට යන්න බෑ. ඒ තිට්ටුටත් යනවා රහතන් වහන්සේ. අපි එම නෑ. අපි කාලයට යට වෙලා කාලකන්ණි භාවයටපත් වෙනවා. ඉතින් මේක පොඩි ගේමක්. මේකේ මයින්ඩ් මේ මොලෙන් ගහන ගහිල්ලක් තියෙන්නේ. මෙතෙන්ද අනේක නෙමෙයි ප්‍රශ්නේ. මෙතෙන්ද යන්න ගිහලා තියෙන හැමදේම. අධිතිකාරකව සවයි වෙන්න බෑ. මම මේක හදාගන්න නැතුව ඉන්න බෑ. හදාගත්ත මමයා මෙතන පෝෂණය ලබන්නේ නැහැ. මොකද කාලේ සහ දේශේ නැහැ. ඒ නිසා පුළුවන් තරම් අන්නේ මේ කාලයක් දේශයක් නැත්තෙන්ද ගියාම එතෙන්ද අලුතෙන් ෆැබ්‍රිකේට් කරන්න නැතුව ස්ටෝරි ටෙලිං කියන්නේ නැතුව කතන්දර ගොතන්න නැතුව ඔහොම නිකන් වාෂ්පීකරණය වෙන්න ආරින්නකෝ. සරුංගලේ නූල කල්ලා ගියාට පස්සේ යන්න ආරින්නකෝ. මොනකට උනොත් අපි ඉන්ෂුරන්ස් වලින් හරි ගෙවන්න. අපි යනවා ඊගාව වාර්තාව. අවසාන වාර්තාව ධර්මයේ පිළිබඳ ප්‍රශ්නයක් ස්වාමීන් වහන්සේ. විනාඩි 5ක් තියෙනවා තව කාලය. දරුවන් සර්ණයි ස්වාමීන් වහන්සේ පින සහ කුසලයේ අතර වෙනස පහදා දෙන්න පුළුවන්ද? මච්මෙරි දරුවන් සර්ණයි. මතු බුදුහාමුදුරු හම්බෙච්චාම අහමු අපි. ඊගා බුදුහාමුදුරු ආපුවාම ඒත් මං හිතන්නේ සන්තෝෂදායක උත්තරයක් හම්බෙන්න ගන්නෑ. කරුණාකරලා පෙට්‍රල් පුච්චන්න එපා. අපි ඉන්නේ භාවනාවක. මොකද්ද මූල කර්මස්ථානේ කියලා ලියන්න අපා. සක්මන් කෙරුවද කියලා ලියන්න. මේකේ පාර්ලිමේන්තුවත් දහම් පාසලක්වත් නෙවෙයි මේ. මට මේ නම ලිව්වේ නැතුවට මම තාම සතුටු වෙනවා.
ලිවනම් කියාවි වට කරගෙන ගහනවනේ මේ සාන්ති පිටරට උස්සලා ඇවිල්ලා මට ගහලා කියයි කියලා. අනේ නම ලිවෙදට කමන්නේ මේ කුණු අරපේ මේ සභාව ඇදගෙන යන්න එපා කක්කවලකට. මොකද්ද මූල කර්මත්තයි ලියන්නේ මොකද්ද භාවනා කරපැටි කියන්නේ. ඒක කියනවනම් මං කියන්නම් මට තේරෙන විදිහට මේක කුසලයේ මේක පින කියලා. මේ මයි පැත්තට මොනවක්වත් දෙන්නේ නැතුව ආණ්ඩියා වගේ මගින්ම ඉල්ලනවා නම් දෙන්නෙම නැහැ. මට විනාඩි 5 වැඩි වෙනකොට. හොඳයි. එහෙනම් අපි ඔය විනාඩි දෙකක් තියෙනවා. ඉතින් කාටට තව අවශ්‍යතාවයක් තියෙනවා නම් භාවේ උනාට ඉදිරිපත් කරන්න. එහෙම නැත්නම් හොඳයි ඉතින්. එහෙම නැත්නම් අපි මෙතනින් පළවෙනි සතිವಾರය සමාප්ත කරනවා. සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම තෙරුවන් සරණයි.